Hello everyone. How are you doing? ඉතින් අද ඔන්න මම ඔයාලට අලුත් lesson එකක් ගෙනාවා. අද lesson එක තමයි be supposed to plus infinitive. ඔයාලට මෙහෙම කිව්වට තේරෙන එකක් නැහැ. ඒ නිසා මම කියන්නම් ප්‍රධාන වශයෙන්ම මේ be plus supposed to infinitive කියන මේ වාක්‍ය රටාවෙන් අපි මොන වගේ වාක්‍යද හදාගන්නේ කියලා. අපිට පුළුවන් මේ වාක්‍ය රටාවෙන් expectation එකක් කියන්න. කියන අපේ බලාපොරොත්තුවක් කියන්න. ඒ වගේම obligations බැඳීම් අපි බැඳිලා ඉන්නවනේ යම් කිසි දේවල් කරන්න. උදාහරණයක් විදිහට කවුරු හරි කිව්වොත් අපි කවුරු හරි අපිට රහසක් කිව්වොත් අපි ඒක රකින්න බැඳිලා ඉන්න. අන්න ඒක ඒ වගේ ඒකට තමයි obligation කියලා කියන්නේ. ඒ වගේම responsibilities අපිට තියෙන වගකීම්. අර ඉස්සෙල්ලා උදාහරණෙම ගත්තත් අපිට තියෙන වගකීමක් තමයි ඒ රහස කාටවත් නොකිය ඉන්න එක. ඒ රහසක් විදියට රකින්න එක නේද? අන්න ඒ වගේ එකකට අපි responsibility එකක් කියලා කියනවා. එතකොට be supposed to infinitive කියන එක භාවිතා කරලා තමයි අපි මේ වාක්‍ය ගොඩනගා ගන්න යන්නේ. එතකොට මේ be verb කියන තැනට ඔයාලට අවශ්‍ය නම් am, is, are ඒ වගේම මේවයි past forms වන was, were වගේ be verbs භාවිතා කරන්න පුළුවන්. Supposed to කියන එක කොතනකදීවත් වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහටම තියෙනවා. මෙන්න මේ infinitive එක කියලා කියන්නේ මොකක්ද? infinitive එක කියලා කියන්නේ ක්‍රියාපදයක තියෙන base form එක කියලා කියන්නේ. base form. infinitive කියලා අපි හඳුනන base form එකට. base form කියලා කියන්නේ ක්‍රියාපදයක තියෙන මූලික ස්වරූපය. උදාහරණයක් විදිහට අපි ගත්තොත් eat කියන ක්‍රියාපදය. eat කියන ක්‍රියාපදයේ අර මූලික ස්වරූපයමනේ eat කියන්නේ. එහෙනම් eat. එතකොට drank කියන්නේ drink කියන එකේ past tense එක. එතකොට මොකද්ද base form එක වෙන්නේ? drink කියන ක්‍රියාපදය. මේ වාක්‍ය රචාවේදී අපි හැම තැනදීම මේ toට පසුව යොදන්නේ infinitive එක ක්‍රියාපදයේ base form එක. දැන් අපි එහෙනම් උදාහරණ වාක්‍ය ටිකකට යමු. අපි උදාහරණ වාක්‍ය වලට ගිහිල්ලා බලමු කොහොමද මේ be supposed to plus infinitive භාවිතා කරලා වාක්‍ය ගොඩනගා ගන්න කියලා. හරි අපි මෙහෙම උදාහරණයක් ගමු. මේ උදාහරණේ ඉන්නේ ඔයා සහ බොස් කියලා හිතන්න. නිකම්ට එහෙම හිතන්න. හරි? හරි මෙතන එහෙනම් ඉන්නවා ඔයා, you ඉන්නවා මෙතන ඉන්නවාගේ බොස්. හිතන්න බොස් ඔයාව වැඩට ඒම සඳහා බලාපොරොත්තු වුණා 8ට. බොස් ඔයා එයි කියලා බලාපොරොත්තු වුණේ 8ට. නමුත් ඇත්තටම ඔයා ඔෆිස් එකට ගියේ 8:30ට. මෙහෙම නිකන් අපි හිතමු. හරි? එතකොට ඔයාව 8ට එයි කියලා තමයි බලාපොරොත්තුනේ බොස්. එහෙනම් අපි ඒක නිකන් normal වාක්‍යයක් විදිහට කිව්වහම අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. The boss expected me at work at 8 am. බොස් මාව බලාපොරොත්තු වුණා වැඩට එයි කියලා 8ට. හරි? බලාපොරොත්තු වුණා expected past tense එක. එතකොට ඔයාලා past tense ගැන දන්නේ නැත්නම් මේකේ lesson එකක් ඇති අපේ channel එකේ past tense ගැන ඔයාලට පුළුවන් ඒ lesson එක බලලා එන්න. හරි? එතකොට මෙතන expected කියන වචනයෙන්ම තේරෙනවා අපිට මේ වාක්‍යයේ තියෙන expectation එකක් ගැන. මම කලින් කිව්වා expectation එකක් ගැන කතා කරද්දී අපිට මේ be supposed to infinitive කියන වාක්‍ය රටාවෙන් හදලා වාක්‍ය කියන්න පුළුවන් කියලා. මම ඔයාලට කිව්වා expectation එකක් ගැන කියනකොට අපිට මෙන්න මේ be supposed to infinitive කියන වාක්‍ය රටාවෙන් වාක්‍ය ගොඩනගලා හදන්න පුළුවන් කියලා. දැන් අපි බලමු කොහොමද මේ the boss expected me at work at 8 am කියන වාක්‍ය be supposed to infinitive වාක්‍යයක් වලට පත් කරන්නේ කියලා. හරි? එතකොට boss තමයි මාව බලාපොරොත්තු උනේ. කාවද බලාපොරොත්තු උනේ? මාව. එහෙනම් I මුලට ගන්න. I was ගන්න හේතුව තමයි මෙතන expected නේ තියෙන්නේ past form එකක් නෙනේ. ඒ නිසා අපි be verb එකේ past form එක ගත්ත නැත්නම් අපිට මෙතන am ගන්න තිබ්බනේ. එහෙම කරන්නේ නැතුව was ගත්ත හේතුව තමයි මේ expected කියන past form එකක් තියෙන නිසා. එහෙනම් I was supposed to මේකේ විදියට මෙනවා. මෙතන be ඇවිල්ලා තියෙන හේතුව තමයි to වලට පස්සේ එන්න ඕනේ infinitive එකක්. ඒතර මෙතනදී be කියන එක ක්‍රියා කරන්නේ infinitive එකක් විදියට. මොකද වෙන මෙතන අපිට දාන ක්‍රියාපදයක් නැහැ. සාමාන්‍යයෙන් අපි ක්‍රියාපදයක් දාන්නේ. හැබැයි be කියන මේ වචනය දැම්මත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. I was supposed to be මේ අවස්ථාවේ හැටියට be දැම්මට ප්‍රශ්නයක් නැහැ. හරි? I was supposed to be at work at 8 am. හරි? එතකොට මේක ඔයාලට තේරෙනවා ඇති passive form එකක් වගේ තමයි යන්නේ මේ be supposed to infinitive කියන වාක්‍ය. passive form එකක් වගේම තමයි යන්නේ. active voice passive voice කියලා දෙකක් තියෙනවානේ. ඒතර passive voice pattern එකටම තමයි ටිකක් යන්නේ මේ be supposed to infinitive කියන
වාක්‍ය රටාවේ. හරි බලන්න මේ වාක්‍යයේ තියෙන expectation එකක් ගැන තමයි we expected to meet at 9 am. අපි බලාපොරොත්තු වුණා හමු වෙන්න 9ට. යාළුවෝ දෙන්නෙක් කියලා හිතන්න. ඒතර කවුරු කාව මුණ ගැහෙන්නද බලාපොරොත්තු වෙන්න හිටියේ? අපිව නේද? ඒ කියන්නේ යාළුවා මාව බලාපොරොත්තු වෙන්න හිටියා, මම යාළුවා බලාපොරොත්තු වෙන්න හිටියා. එහෙනම් අපි කියලා තමයි මෙතන තියෙන්නේ. We expected to meet at 9 am. අපි කාවද බලාපොරොත්තු වෙන්නේ? එතකොට අපිවමයිනේ. එහෙනම් අපි කියන එක මුලට ගත්තා. We were. We plural නිසා අපි be verb එක භාවිතා කරන්නේ were කියන be verb එක. ආ ගත්තේ නැති හේතුව තමයි ආ කියන්නේ present form එකක්. past form එකක් නෙමෙයිනේ. අපි past form එක තමයි ගන්න ඕන හේතුව මෙතන expected කියලා තියෙන නිසා. එහෙනම් we were supposed to ඒ විදිහට මෙනවා meet. ඔන්න infinitive එක ඇවිල්ලා තියෙනවා. ක්‍රියාපදයේ base form එක ඇවිල්ලා තියෙනවා. We were supposed to meet at 9 am. අපි හිතුවේ අපි බලාපොරොත්තු වෙන හිටියේ 9ට හම්බ වෙන්න. හැබැයි නමුත් එක යාළුවෙක් හිතන්න පරක් වෙලා ආව 9:30ට ආවේ. එතකොට ඔයාට කියන්න පුළුවන් හිතන්න ඔයාගේ යාළුවා 9:30ට එනවා. ඔයා 9 වෙනකොට කීප තැන ඉන්නවා. එතකොට ඔයාට පුළුවන් එයාට කියන්න we were supposed to meet at 9 am. අපි හිතාගෙන හිටියේ 9ට මෙතනදී හමු වෙන්න. නේද? හරි. අපි බලමු තව වාක්‍යයක්. අපි බලමු ඊළඟ වාක්‍යය. I am expecting a sunny day. මම බලාපොරොත්තු වෙන්නේ ඉර පායපු දවසක්. වැස්ස නැති ඉර පායපු දවසක්. මම පොඩි පික්චර් එකකුත් ඇඳලා ඉර පායපු දවසක් බලාපොරොත්තු වෙනවා කියලා. හරි? එතකොට අපිට මේ වාක්‍ය කියන්න පුළුවන් it මුලට අරගෙන. කියන්නේ sunny day එකක් කියලා කියන්නේ දවසක් කිව්වහම අපි it නේ ගන්නෙ නේද? it කියන pronoun එකනේ ගන්නෙ. නිසා it is ගන්නවා. මොකද මෙතන am තියෙන්නේ. කියන්නේ present form එකකින් යන වාක්‍යයක් නිසා am මේ is ගත්තා. It is supposed to be sunny. It is supposed to be sunny. It's supposed to be sunny. මෙතන be sunny කියලා ගත්තේ මේ sunny day කියන එක adjective එකක්. adjective එකක්. හරි? adjective එකක් නිසා තමයි මෙතන be ගත්තේ infinitive එකක් විදිහට මෙතනදී ක්‍රියා කරනවා be කියන මේ වචනය. It's supposed to be sunny. ඒ කියන්නේ අද අපි බලාපොරොත්තු වෙන්නේ sunny day එකක්. ඉර පායපු දවසක්. නමුත් හිතන්න එකපාරටම වහින්න ගන්න. එකපාරටම වහින්න ගන්න. එතකොට අපිට කියන්න පුළුවන් it was supposed to be sunny. අද දවස් අපි බලාපොරොත්තු වුණේ වෙන්නේ නෙමෙයි. අද දවස් අපි බලාපොරොත්තු වුණේ sunny day එකක් විදියට. ඒ කියන්නේ ඉර පායපු දවසක් විදියට බලාපොරොත්තු වුණේ. දැන් ඔන්න එකපාරටම වහින මම කියන අද අපි බලාපොරොත්තු වුණේ වැස්සි නැති sunny day එකක් විදියට. ඒ කියන්නේ ඉර පායපු දවසක් විදියට. ඒ නිසා තමයි was ගත්තේ. හරි? එහෙනම් it was supposed to be sunny. It was supposed to be sunny. මේ වාක්‍ය අපිට නෙගටිව් කරලා කියන්නත් පුළුවන්. මේ වාක්‍යෙම අපිට නෙගටිව් කරන්නත් පුළුවන්. එතකොට අපි කොහොමද කියන්නේ? අද දවස අපි වැස්ස බලාපොරොත්තු වුණේ නැහැ කියලා කියන්නේ කොහොමද? අන්න ඒක තමයි නෙගටිව් එකනේ. It wasn't supposed to be sunny නෙමෙයි මෙතන එන්න ඕන rainy. sorry. rainy. හරි. It wasn't supposed to be rainy. It wasn't supposed to be rainy. අද දවසේ වහී කියලා බලාපොරොත්තු වුණේ නැහැ. අපි බලාපොරොත්තු වුණේ නැහැ. ඒ නිසා ඔන්න wasn't දැම්මා. was not කියන දෙක එකතු කරලා තමයි wasn't කරගත්තේ. ඒ නෙගටිව් කරන්න අවශ්‍ය නිසා. හරි? ඒකෝර මෙතන වෙනස් වෙනවත් එක්කම මෙතනත් වෙනස් වුණා. මේ විදිහට තමයි එහෙනම් expectation එකක් මේ be supposed to infinitive කියන වාක්‍යයට භාවිතා කරලා කියන්නේ. අපි දැන් බලමු කොහොමද obligation එකක් බැඳීමක් එහෙමත් නැත්නම් responsibility එකක් මේ be supposed to කියන මේ වාක්‍ය රටාව භාවිතා කරලා කියන්නේ කියලා. එතන මම වාක්‍ය ටිකක් දීලා තියෙනවා. You are not supposed to stop your vehicle here. මෙතන you කියන pronoun එක අරගෙන තියෙනවා. ඒ pronoun එකට ගැලපෙන විදිහට ආ කියන be verb එක අරගෙන තියෙනවා. ඊට පස්සේ අපි not ඊට පස්සේ අපිට දාන්න පුළුවන්නේ අපේ be verb එකට පස්සේ අපිට අවශ්‍ය නම් negative කරන්න ඒකට පිටිපස්සේ not දාන්න පුළුවන්. හරි? එතකොට you are not supposed to ඒ විදිහටම දැම්මා. infinitive එක stop ක්‍රියාවේ මූලික ස්වරූපයකුත් අරගෙන තියෙනවා stop කියලා. stop ඊට පස්සේ අපිට වාක්‍ය ඉතුරු ටික සම්පූර්ණ කරගන්න පුළුවන්. Your vehicle here. මෙතන your vehicle here. are. ඔයාගේ වාහනය කියනකොට your vehicle here. You are not supposed to stop your vehicle here. ඔයාගේ වාහනය නවත්වන්න මෙතන ඉඩ නැහැ. ඒ කියන්නේ you are not allowed to stop your vehicle here කියන එකම තමයි you are not supposed to stop your vehicle here කියලා කියන්නේ. එතකොට මෙතන මේ තියෙන supposed කියන එකේ තේරුමට සමානයි allowed කියන එක. ඉතුරු ටිකත් ඒ විදියමයි I'm not supposed to tell you මම ඒක ඔයාට කියන්න බෑ. ඒ කියන්නේ මට ඒක ඔයාට කියන්න
allow මට ඉඩ දීලා නැහැ ඔයාට ඒක කියන්න. හරි? I'm not allowed මට ඉඩ දීලා නැහැ කියන එකම තමයි මෙතන තියෙන්නේ. I'm not allowed to tell you. I'm not supposed to tell you. You are not supposed to smoke here. ඔයාට මෙතන smoke මේ දුම්පානය කරන්න ඉඩ දෙන්න බෑ. කියන්නේ ඔයාට මෙතන දුම්පානය කරන්න බෑ. ඔබ්ලිගේෂන් එකක්. ඒ කියන්නේ අපි බැඳිලා ඉන්නවා මෙතන දුම්පානය නොකර ඉන්න. ඒ වගේ තැන් තියෙනවනේ අපි දැන් රෝහලකට පුස්තකාලයකට ඒ වගේ තැන්වලදී පොදු ස්ථානවලදී අපි දුම්පානය කරන්නේ නැහැ. ඒ නිසා you are not supposed to smoke here. You are not allowed to smoke here. ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේ be supposed to plus infinitive කියන මේ වාක්‍ය රටාව භාවිතා කරලා වාක්‍ය හදාගන්නේ කියලා. මතක තියාගන්න මේක තනිකරම අර passive voice පැත්තට ටිකක් බර වෙලා යන වාක්‍ය රටාවක්. ඉතින් මම හිතනවා ඔයාලට ලෙසන් එක තේරෙන්නේ නැති කියලා. මේ වගේ ලෙසන් ඉදිරියේදීත් ඔයාලට බලා ගන්න ඕන නම් ඔයාලා කැමති නම් ඉංග්‍රීසි සිංහලෙන් ඉගෙන ගන්න අමතක නොකර අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මම ඉක්මනටම ඔයාලට අලුත් ලෙසන් එකක් අරගෙන එන්නම්. bye.